Hi guys, welcome back to my YouTube channel. This is my birthday vlog and enjoy this. Bye bye. අද 2023 3/7 මගේ 3/8 තමයි බර්ත්ඩේ එක උන්නේ. ඉතින් අද තිබ්බේ ඒ කියන්නේ 3/7 තිබ්බේ ඉතිහාසය සෞන්දර්යය. හෙට කියන්නේ මගේ බර්ත්ඩේ එක දවසේ තියෙන්නේ ටිකක් පාඩම් කරන්න ඕන විෂයන් දෙකක්. ඉතින් ඒ ASCII මගේ යාළුවන්ට ගෙනියන්න මම කප් කේක් වගේක් රෙඩි කරනවා. ඉතින් ඒකේ ෆුල් වීඩියෝ එක ඔන්න ඉතින් තියෙනවා. ඉතින් මම කිව්වේ නෑනේ 8 වෙනිදා මොනවද තියෙන්නේ කියලා. මගේ බර්ත්ඩේ එක දවසේ තියෙන්නේ සිංහලයි සෞඛ්‍ය. ඉතින් ඒ ටික ඔයගොල්ලෝ දන්නවනේ ටිකක් පාඩම් කරන්න ඕන විෂයන් දෙකක්. ඉතින් මේ වීඩියෝ එකේ වොල්පේපර් ටිකක් අවුල් මොකද මම පාඩම් කරන ඇස්සේ තමයි මේ ටිකත් හැදුවේ. ඉතින් ඔයගොල්ලන්ට පොත් පේන්නේ නැති. ඉතින් මේ කප් කේක් මම හදලා අයිසිං කරන්න ඇත්තට වෙන් කරගත්තේ 3/7 කියන්නේ බදාදා. බදාදා ඇත්තට මට මේ ක්ලාස් තිබුණේ ඉතින් ගොඩක් මට ලේසි වුණා. ඉතින් එහෙමයි මගේ කප් කේක් හැදුනේ. මට ඉස්කෝලේ ගිහිල්ලා එනකොට පුංචි සර්ප්‍රයිස් එකක් තිබ්බා. ඉතින් මේක කරපු හැමෝටම thank you. ඉතින් මට ඉස්කෝලෙන් හම්බුණා ලස්සන ස්වීට් wishes ටිකක්. ඉතින් මේක දුවේ මට ප්‍රබෝධයා. thank you ප්‍රබෝධයා. එතකොට මේක දුන්නේ මගේ ලගින් ඉන්න යාළුවෙක් කියන්නේ සනුජි. thank you සනුජි. ඇත්තටම ලස්සන චිත්‍ර අඳින ආර්ට් කරන්නේ. ඉතින් යාගේ YouTube channel එක මම පල්ලෙහා තියෙන description box එකේ දාන්නම්. ඔයාලා ගිහලා යාගේ YouTube channel එක subscribe කරන්න. ඉතින් මගේ birthday cake එකත් හැදුවා මම තමයි. ඉතින් මම 8 වෙනිදා ඉස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලා තමයි මගේ බර්ත්ඩේ කේක් එක අයිසිං කරේ. මේ කේක් එකේ මේ කවර් එක මගේ ක්‍රියේටිව් කේක් ආර්ට් YouTube channel එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. දැන් මම ගිහලා බලන්න. මේ තියෙන්නේ මගේ party decors ටික. ඉතින් ඔයගොල්ලෝ මට wish කරපු අය ගොඩක් හිටියා. ඉතින් thank you ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් මේ තියෙන්නේ මට thank you. thank you. ඉතින් අද මම හිතනවා මේ වීඩියෝ එක enjoy කරන්න කියලා. ඉතින් ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙනකම්